හැම කෙනෙක්ගෙම හිතේ තියෙන්නේ සිහින් ශරීරයක් ලබා ගන්න එක. ඉතින් මේ හීනය දැන් තවදුරටත් හීනයක් නෙවෙයි. මෙච්චර කල් ඔයා ආසාවෙන් හිටපු හැඩති ඇඟ දැන් ඔයාට ඇත්තටම ලබා ගන්න පුළුවන්. පිරිපුන් පීරියුගලයක් කියන්නේ ඔයා සිහින දැකපු ශරීරයේ තවත් අංගයක්. ඍජු පිරිපුන් පීරියුගලයක් ලබා ගන්න කවුද කැමති නැත්තේ? ඉතින් අද ඔයාලගේ ආදරණීය SL beauty show එකෙන් අපි ඔයාට කියන්න යන්නේ ලස්සන පපුවක් ලබා ගැනීමට වඩාත් කාර්යක්ෂම යෝගිරියෝ කීපයක් ගැනයි. එමගින් ඔයාගේ පියවරවල හැඩය හා පෙනහළුවල පරිමාව පවා වැඩි දියුණු කරගන්න ඔයාට පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඔයාට වෙනදාට වඩා ශක්තිමත් හා සෞඛ්‍ය සම්පන්න බවක් දැනෙන්නත් මේ යෝග ව්‍යායාමය උදව් වෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු මේ යෝග ඉරියව් මොනවද කියලා බලන්න. අංක 1 රණශූරයාගේ ඉරියව්ව හෙවත් වීරභද්‍රාසනා. මේ ඉරියව්ව නිසා ඔයාගේ ශරීරයට ශක්තියක් දැනෙන්න පටන් ගන්නවා. ඒ වගේම ඔයාගේ උරහිස් පළල් කරලා ඒවා ඇදෙන සුළු හා ක්‍රියාකාරී බවට පත් කරන්න උදව් වෙනවා. මෙහිදී ඔයාගේ කකුල් දෙක එකිනෙකට සමාන්තරව තියාගන්න. වම් කකුල වමට අංශක 90ක් හා දකුණු කකුල ඇතුළට හරවන්න. හුස්ම ගනිමින් වම් දන හිස පැත්තට නැමෙන්න. ඔයාගේ දකුණු කකුල කෙලින් තියාගන්න. අත් දෙක ඔසවා උරහිස් වලට කෙලින් තියාගන්න. මැණික් කටුව දිහා බලාගෙනම ඔයාගේ ඔළුව වමට හරවන්න. මේ ව්‍යායාමය 10 වතාවක් වගේ නැවත නැවත කරන්න. ඊට පස්සේ ආයෙත් දකුණු පැත්තට කරන්න පටන් ගන්න. අංක 2 ත්‍රිකෝණාකාර ඉරියව්ව හෙවත් ත්‍රිකෝණාසනා. මේ ඉරියව්ව මගින් ඔයාගේ පපුව ලිහිල් කරනවා. ඒ වගේම කුඳු වැට පෙළේ නැමෙන ගතියත් වැඩි කරනවා. ශරීරය පුරා ලේ ගමනාගමනය වැඩි දියුණු කරනවා. මේ සඳහා මුලින්ම කකුල් දෙක පළල් කරන්න. වම් කකුල අංශක 90ක් හා දකුණු කකුල අංශක 15ක් හරවන්න. වම් වල්ලු කර වම් අතෙන් අල්ලන්න. ටික දවසක් යනකොට ඔයාට අත්ල බිම තියන්නත් පුළුවන් වෙනවා. දැන් දකුණු අත ඉහළට දිගු කරලා අත් දෙක සරල රේඛාවක් හැදෙන විදියට තියාගන්න. දණහිස් හා කොඳු ඇටපෙළ කෙලින් තියාගන්න. ඔයාගේ මුහුණ උඩට ඔසවමින් ඇඟිලි දිහා බලන්න. මේ විදියට අනෙක් පැත්තටත් ව්‍යායාමය නැවත කරන්න. අංක 3 නයාගේ ඉරියව්ව හෙවත් භුජංගාසනා. මෙමගින් ඔයාගේ පෙනහළු පරිමාව වැඩි කරන්න උදව් වෙනවා. ඒ වගේම පපුවේ මාංශපේශි දිගු කිරීමටත් බඩේ මාංශපේශි ශක්තිමත් කිරීමටත් ඉරියව් වැඩි දියුණු කිරීමටත් උපකාරී වෙන ඉරියව්වක් තමයි මේ භුජංගාසනා ඉරියව්ව. ප්‍රථමයෙන්ම මුණින් අතට වැතිරි ගැඹුරින් හුස්ම ගන්න. ඇඟේ පහළ කොටස බිම තියාගෙනම ඇඟේ උඩ කොටස හිමීට ඔසවන්න. කකුල් හා අත් සමතුලිතව තියාගන්න. දැන් ඔළුව උස්සලා උඩ බලන්න. හෙමින් හුස්ම පිට කරමින් මුලින්ම හිටපු ඉරියව්වට එන්න. ටිකෙන් ටික ඔයා මේ ඉරියව්වේ ඉන්න කාලය වැඩි කරන්න උත්සාහ කරන්න. අංක 4 දුනු ඉරියව්ව හෙවත් ධනුරාසනා. කොන්දේ වේදනාව තියෙන ඕනම කෙනෙක්ට හොඳම ව්‍යායාමයක් තමයි මේ. මේ අභ්‍යාසය සම්පූර්ණ කොඳු වැටපෙළ දිගු කිරීමට හා පියයුරු අලංකාර ලෙස හැඩගස්සා ගැනීමට උපකාරී වෙනවා. මුලින්ම ඔයා කරන්න ඕනි මුලින් අතට වැතිරලා හුස්ම ගන්න එක. ඊට පස්සේ දණහිස් වලින් නැමී ඔළුවේ පිටිපස්සට දණහිස් ඔසවන්න. අත් වලින් වල්ලු කර අල්ලාගෙන ඉන්න. දැන් ආයෙත් හිමින් හුස්ම ගන්න. කකුල් හා අත් දෙක පුළුවන් තරම් උඩට අදින්න. ඔයාගේ ඉන හා පියයුරු බිමෙන් උඩට ඔසවා බඩ සමබරව තියාගන්න. මේ ඉරියව්වේ තප්පර 30ක් රැඳී සිටීමට උත්සාහ කරන්න. අංක 5 රෝධ ඉරියව්ව හෙවත් චක්‍රාසනා. ඔයාගේ පපු කුහරය කොඳු වැටපෙළ හා බෙල්ල දිගු කිරීමට, තෙහෙට්ටෝ නැති කිරීමට හා හිස රදය සුව කිරීමට මේ ඉරියව්ව ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. මුලින්ම උඩුබැලි අතට වැතිරෙන්න. ඔයාගේ කකුල් උරහිස් වල පල්ලට වඩා වැඩියෙන් තියාගන්න. දැන් කකුලේ ඇඟිලි තුඩු වලින් ඉස්සෙමින් හුස්ම ගනිමින් පියවරු හා ඉන ඔයාට පුළුවන් තරම් ඉහළට ඔසවන්න. අත් දෙක සම්පූර්ණයෙන්ම කෙලින් තියාගන්න. තප්පර 30ක් මේ ඉරියව්වේ රැඳී සිටීමට උත්සාහ කරන්න. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් SL Beauty Show අපේ channel එක subscribe කරලා යට තියෙන bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයගොල්ලෝ ඔක්කොම පරිස්සමට ඉන්න.